නිවැරදි තීරණ තමයි මගේ සාර්ථකත්වයට පාර කිව්වේ. විෂන්කයා විශ්වාසනීය දැක්ම. ඒකනේ මේක මේ සිද්ධිය සිදුනේ 1998 මම පේදුරුතුඩුවේ ක්‍රියාන්ත රාජකාරී ඉන්න කාලේ. එක දිනක රාත්‍රියේ කඳුරට කියන්නේ ප්‍රහාරයක් කළ කරන්න ඇවිල්ලා ඊට පස්සේ ජෙනරල් ඇරී විජයරත්න කියලා හිටපු බලසේනාධිපතිතුමාව ඝාතනය කළා. සුයිසයිඩ් බෝම්බකරුවෙක් ඇවිල්ලා දවල් ඝාතනය කළා. ඊට පස්සේ එමේ බලසේනාවේ ඒකකයේ හිටපු බුද්ධ නිලධාරී මම තමයි හිටපු ජ්‍යෙෂ්ඨ බුද්ධ නිලධාරියා. මට යුතුකමත් වගකීමත් බාර දීලා තිබ්බා. මේ හේතු වෙච්ච කාරණා හොයලා රැකලා මේ ප්‍රදේශය වටලා ත්‍රස්තවාදීන් අත්අඩංගුවට ගන්න. පවදා උදේ ඒ ආකාරයේ සැකකරුවෙක් අත්අඩංගුවට ගත්තා මගේ කණ්ඩායමක් විසින්. අරගෙන රාත්‍රී කාලේ ඔහු රදවා සිටිනකොට කඳුරේ හිටපු සෙබලට පහර දීලා කඳුරේ පැනලා ගියා. ඒ වකවානුවේ ඔහුත් සමග තවත් සොල්දාදු එල්ටිටි ත්‍රස්තවාදීන් හතර දෙනෙක් ඇවිල්ලා තිබ්බා. එවකට හිටපු ජ්‍යෙෂ්ඨ බුද්ධ නිලධාරී හැටියට මේජර් මුතාලිෆ් ඔහු අල්ලලා තිබ්බා. අපි පවදා උදේ ඔහුගෙන් ප්‍රශ්න කරලා මේ තවත් කීප දෙනෙක් මේ පේදුරුතුඩුව භූමියට ඇවිල්ලා තියෙනවද මොනවාද ප්ලෑන් එක කියලා තියාගන්න බෑ. ඒ අතරතුර තමයි මම පැනලා ගියේ. එතකොට මම ඌව කඳුරෙන් පැනලා යන එක වළක්වා ගන්න ඒ දෙසට වෙඩි ප්‍රහාරයක් එල්ල කළා. නමුත් අවාසනාවකට ඌ කඳුරේ වැට අස්සේ රිංගලා තිබ්බේ. ඒකෙන් ඌගේ හිසට වෙඩි වැදිලා ඌ මරණයට පත් වුණා. පස්සේ දීර්ඝ නඩු තීන්දුවට පස්සේ මට ප්‍රොමෝෂන් සම්මුණා. මම විදේශ රටවල ගියා. විදේශ රටවල පුහුණු වීම වලට ගියා. නමුත් 2016 අවාසනාවකට නඩු තීන්දුවක් දුන්නා. මේක මම වැරදිකාරයෙක් කරලා 120,000 LTT ත්‍රස්තවාදියා ගෙදරට ගෙවන්න කියලා. එතකොට මට එතකොට මම රජ සේවකයෙක් හැටියට මට මුදල් තිබුණේ නැහැ. පස්සේ මුලින්ම Facebook කැම්පේන් එකක් අරන් ගියා. ඊට පස්සේ මට බන්දුලගොඩ අතර මැතිතුමා කතා කරලා කිව්වා ගෙදරට ඇවිල්ලා කතා කරලා මහින්ද රාජපක්ෂ මැතිතුමා මෙහෙම මේ මුදල් ලබා දෙන්න එකතු කරලා ලබා දෙන්න කියලා හැමතැනකම ගිහිල්ලා මුදල් එකතු කරලා 120,000 ලබා දුන්නා. ඊට අමතරව එදා මට තව මේ 120,000ට අමතරව අවුරුදු 10ක අත්හිටුව සිරදරුවක් ලැබලා දුන්නා. ඒක තමයි ඉතාම භයානක. ඒක තමයි අවුරුදු 3යි කියලා තියෙන්නේ. තව අවුරුදු 7ක් මට මේ තත්ත්වෙ තියෙනවා. ඒ කියන්නේ මට කිසිම දෙයකට කිසිම ආයතනයකට වැඩ කරන්න බෑ. විදේශගත වෙන්න බෑ. මේ හැම දෙයක්ම මට තියෙනවා. එතකොට දැන් පොදුමල්ලා ඒ LTT සැකකරුවව අත්අඩංගුවට ගත්තම ඔහු කොහොමද කරලාද? අත්අඩංගුවට ගත්ත සැකකරුවා කඳෝරේ ඉන්න සොල්දාදුවට පහර දීලා. උන් එතන දක්ෂ ආයුධ තිබුණ නැද්ද? ආයුධ තිබුණා. ඉතින් ඔයාලා අල්ලගන්න පුළුවන් මොනවද? ආයුධ තිබිලා අල්ල ගන්න ඔහු කඳුරේ සෙබලට පහර දීලා ඔහු ඉතමත් මේ අපි අල්ලන්නේ මේ JVP කරපු නිකන් සාමාන්‍ය JVP ගවස්සල හිටපු මේ වෙල් ට්‍රේන් වෙච්ච බොහොම දරුණු ගණයේ කාඩ කෙනෙක්. අපි ඔහුට හෑන්ඩ් කප් එකක් දාලා තිබ්බේ. නමුත් ඔහු හෑන්ඩ් ඒ අත්විලංගෝගෙන් පහර දීලා තමයි ඔහු කඳුරෙන් පැන්නේ. ඒ කඳුරෙන් පැනලා වැට අස්සේ ඉන්නකොට තමයි ඔය අවිය ගිනි අවිය තිබෙච්ච හින්දා තමයි මම උට වෙඩි තිබ්බේ. ඔහු අල්ල ගන්න. දැන් අත්විලංගු ඉස්සරහට දැම්මේ පිටිපස්සට දැම්මේ. ඉස්සරහට දාලා. දැන් පිටිපස්සට දැම්මේ. නෑ ඒ ඔබතුමාට ඒක සාධාරණ නෑ. ඒ තිබිච්ච தত্ত্বය අනුව ඔබතුමා කරුණු පැහැදිලි කරන්න බැහැ. ඔබතුමා තේරුම් ගන්න අපි මේ හිටියේ මේ වකවානුව කිසිම මිනිහෙක් නැති කිසිම තලක් නැති තනිකර යුද පිටියක් විතරයි. හැමතැනම බෝම්බ පත් වුණා. ඊට දවස් කීපයකට ඉස්සෙල්ලා බලසේනාධිපතිතුමාව ගේට් 2 උඩ සුයිසයිඩ් බෝම්බකින් ඒ කියන්නේ මරාගෙන මිනිහෙක් මරපු අවස්ථාවක්. අපිට බලන්න වෙලා තියෙන හැම මිනිස්සෙක්ම ත්‍රස්තවාදියෙක් හැටියට. නමුත් අපි හැමදාම මිනිහක ත්‍රස්තවාදියෙක් කියලා අපි ඔවුන්ව සර්ච් කරලා ඌව බලලා ඌ තව දොරටත් අපි රඳවගෙන ප්‍රශ්න කරන්නේ. මේජර් මුතාලිෆ් කියන්නේ ඒකට හිටපු දක්ෂ හමුදා නිලධාරියෙක්. ඔහුත් මේ ක්‍රියාන්විතරම එක්කලා හිටියේ. ඌ මට කිව්වා මම ඌව තියාගන්න උදේ ප්‍රශ්න කරන්න කියලා. ඒ උදේ වෙනකොට ඌ දන්නවා දරුවෝ ත්‍රස්තවාදීන් දන්නවා ත්‍රස්තවාදියෙක් ඇවිල්ලා පැය 24ක් ඇතුළත ඌ අපි ඌ ප්‍රශ්න කළා දෙයක් ගත්තේ නැත්නම් පැය 24න් සාක්ෂි ඔක්කොම කැඩෙනවා. ඒක තමයි මම මේ පැනලයන් හේතුව. මම තමන් මිය යන්න හරි මෙතනින් කඳුරෙන් පහර දීලා ඌගේ අවශ්‍යතාවය තුනේ පැනලා යන එක. මට අවශ්‍යතාවය විදිහේ පැනලා යෑම වළක්ව ගන්න. මොකද තවත් ගන්න තොරතුරු ගණනාවක් තිබ්බා. මොහු මරන්න අවශ්‍යතාවයක් තිබ්බනම් අපි වෙන ක්‍රමෙ මරලා දාන්න. නමුත් මරන්නේ මට අවශ්‍ය නෑ. මං ධනේශින් පල්ලෙහාට වෙඩි තිබ්බේ. නමුත් අවාසනාවට කඳුරෙන් වැට අස්සේ මුරින්ගල තිබ්බේ. නමුත් ඒ වෙලාවෙ හැටියට මම උට වෙඩි තියලා වෙඩි තිබ්බේ ඌ වළක්ව ගන්න. Breaking.lk